ටින් ටින් ඩබල් ටින් වන් ටින් ඩවුන් ටින්. උකල හමාරයි පයි භාගයේ වේලාව. මෙන්න ප්‍රවෘත්ති. චාන් චූ නැමැති ගැහැණියක් චූන් එකේ චූ කරද්දී චූ බින්දුවක් කකුලට වැටීමෙන් චූන් එකේ මිය ගියේය. මසුන් මැරීම සඳහා ගිය ධීවර බෝට්ටු හතරක් මසුන් විසින් මරා දමා ඇත. එය සෙවීමට ගිය CTB bus හතරක් තවමත් ඈත මුහුදේ ගමන් කරනු ඇත. නිවසක පපඩමක් පිපිරීමෙන් සිව් දෙනෙක් මිය ඇති. ඒ සැකකරු වශයෙන් පොලිස් කාර්යය අත්අඩංගුවට ගනී. ආනමාලු කෝලිකුට්ටු කොළඹට කිට්ටු රංගගේ නංගිව දැන් උසනවා මොනවා දොට්ටු. මර්දාන බලා ධාවනය වන ශ්‍රී ග්‍රාම දුම්රිය පළවෙනි වේදිකාවට ළඟා වනු ඇත. එම දුම්රිය නවත්තන්නේ බේරුවල මක්ගොඩ පයා ගලමින් ඉදිරියට ඇති සියලුම දුම්රිය ස්ථාන කිදිම කෙළගෙන කෙළගෙන ඇති. ඇමරිකාවට පරමාණු බෝම්බ හතක් අවශ්‍ය වී ඇති බැවින් සිංහ රජයෙන් ගැල්වැමි හත් දෙනෙක් යැවීම සඳහා රජය නියෝග කර ඇත. මෙන්න කාලගුණ වාර්තාව. ඊයේ පෙරේදා ඇති වූ තද සුළු මාර්ගය නිසා ගැහැණුන්ගේ යටගම් උඩගම මිනිගම සේරම උඩ යාම නිසා එකකට පොල් කොම්බ හත ගාන ඉල්ලීම සඳහා රජය නියෝග කර ඇත. ප්‍රවෘත්ති සමාප්තයි. හලෝ මයි ෆ්‍රෙන්ඩ් ටින් ටින් ඩබල් ටින් වන් ටින් ඩවුන් ටින්. අම්මා සාරද නංගි විශාරද තාත්තා අමරස අය සල්ගාදු එන සුදු බන්ටේ දිගේ අපි පාගලමුගේ හැටි මට පෑගුණා බොගේ ඇටි..